අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ C වල scanf කියන ෆන්ක්ෂන් එක. ස්ටෑන්ඩඩ් ඉන්පුට්ස් වලට පාවිච්චි කරන ප්‍රධානම ෆන්ක්ෂන් එක. ඒ කියන්නේ අපි කන්සෝල් එකෙන් යූසර් ඉන්පුට් එකක් ගන්නවා නම් පාවිච්චි කරන ෆන්ක්ෂන් එක. ඔයගලන්ට මතක ඇති ස්ටෑන්ඩඩ් අවුට්පුට් එකක් දෙන්න. එහෙම නැත්නම් කන්සෝල් එකෙන් ඔයගලන්ගේ කමාන්ඩ් ලයින් එකෙන් අවුට්පුට් එකක් දෙන්න අවශ්‍ය වුණාම අපි පාවිච්චි කළේ printf කියන ෆන්ක්ෂන් එක. එතකොට අපි කන්සෝල් එකට ඉන්පුට් එකක් දෙන්න අවශ්‍ය නම් පාවිච්චි කරන්නේ scanf කියන ෆන්ක්ෂන් එක. printf එක වගේම scanf එකත් define කරලා තියෙන්නේ මෙන්න මේ stdio.h කියන header file එක ඇතුලේ. දැන් අපි බලමු scanf ෆන්ක්ෂන් එකෙන් අපි කොහොමද වැඩ කරන්නේ කියලා. printf ෆන්ක්ෂන් එක පාවිච්චි කරද්දී integer එකක් print කරගන්න ඕන. මේ තමයි අපි standard output වලට පාවිච්චි කරපු ෆන්ක්ෂන් එක. මේක අපි කම්පයිල් කරලා රන් කරාම x වල වැලියු එක print වුණා console එකේ. අපිට scanf ෆන්ක්ෂන් එක පාවිච්චි කරන විදිහ ගත්තොත් scanf ෆන්ක්ෂන් එක පාවිච්චි කරද්දී අපි කරන්නේ command line එකෙන් input එකක් දෙන එකනේ. එතකොට මෙතන වැලියු එකක් assign කරන්න අවශ්‍ය වෙන්නේ නැහැනේ. අපි දෙන වැලියු එක තමයි assign කරගන්න ඕන. ඒ නිසා අපි මෙතනට වැලියු එකක් දෙන්න වැඩක් නැහැ. variable එක define කරනවා. මෙතන printf වෙනකොට අපි දෙනවා scanf integer type එකක් විදිහට නම් input එකක් ගන්න ඕන. මෙතන දෙන්න ඕන ඊට අදාළ symbol එක. ඒ ගන්න input එක අපේ program එකට save වෙන්නේ නැහනේ. එහෙනම් ඒක save කරගන්න අපි variable එකක් define කරගන්න ඕන. මෙතන දෙන type එකට අදාළව තමයි variable එක define කරගන්න ඕන. මොකද ඒ type එකේ input එකක් නේ අපිට ගන්න ඕන. එහෙනම් මෙතන integer type එකෙන් අපි number කියලා variable එකක් define කරගන්නවා. මෙතනදී අපි දෙන්න ඕන and symbol එක. variable වල addresses access කරන විදිහ ගැන කරපු වීඩියෝ එකකින් ඔයගොල්ලන් දකින්න ඇති. මෙන්න මේ and එකත් එක්ක variable name එක දුන්නාම ඒකෙන් කියන්නේ ඒ variable එකේ address එක කියන එක. එතකොට මේ scanf function එක අපිට ඕන විදිහට පාවිච්චි කරන්න බෑනේ. C වලින් දීපු library function එක. ඒකේ තියෙන විදිහට මේක වැඩ කරන්නේ අපි දෙන data type එක අඳුරගන්නේ මෙතනින්. මේ කියන්නේ මේ variable එකේ address එක කියන එකනේ මේ and එකත් එක්ක දුන්නම කියන්නේ. අපි දෙන integer එක මෙන්න මේ address එකේ තියෙන variable එක ඇතුළට store කරගන්න කියලා තමයි මේ scanf function එකේදී කියන්නේ. අපිට integers විතරක් නෙමෙයි මේක ගන්න පුළුවන්. මේ කිව්ව එක example එකක් විතරයි. ඔයගොල්ලන් run කරලා පෙන්නන්න. console එකේ එයා input එකකට wait වෙනවා. මං 6යි කියලා දුන්නොත් එයා 6 කියන එක මේ variable එක ඇතුළට දාගන්නවා. අපිට පුළුවන් එක බලන්න ඇත්තටම මෙයා එක variable එක ඇතුළට දාගත්තද කියලා printf එකක් දීලා. මේ විදිහට අපි දෙන number එක ඊළඟ line එකේ number කියන එක ඉස්සරහින් print වෙනවා. දැන් ඔන්න මම 8 කියලා input එකක් දෙනවා. දීලා enter කරනවා. enter කරාම මේ number 8 කියලා print වෙලා තියෙනවා. ඒ කියන්නේ මම දීපු input එක එයා number කියන variable එකට දාගෙන ඒ variable එක print කරන්න දුන්නාම එයා print කරලා තියෙනවා. අපිට string එකක් උනත් input කරන්න පුළුවන්. C වල string කියලා data type එකක් නැහැ. string එකක් අවශ්‍ය තැන්වලදී අපි පාවිච්චි කරන්නේ character array එකක්. input එක විදිහට මගේ name එක input කරන්න අවශ්‍ය නම් character array එකක් define කරන්න පුළුවන්. length එක අපි කියමු 20ක් කියලා. මේ දැන් තාම මේකට මොකුත් assign වෙලා නැහැ. declare කරා විතරයි. ඊට පස්සේ මම scanf function එකෙන් කියනවා මෙතන type එක දෙන්නේ මම percentage mark එකත් එක්ක s character array එකේ නම දෙනවා. එයා කියනවා console එකේ input එක විදිහට හම්බ වෙන්නේ character sequence එකක්. ඒ character sequence එක මෙන්න මේ address එකේ තියෙන variable එකට assign කරගන්න කියලා. මෙතන character array එකක්. ඒකයි අපි s පාවිච්චි කළේ character එකක් නම් මේ විදිහටම C පාවිච්චි කරන්නේ. ඒක හරිනේ. එතන character sequence එකක් නම් එවන්නේ මේ variable එකත් ඒ type එකේම වෙන්න ඕන. දැන් අපි මෙතන integer එකක් නම් දෙන්න ඕන. මේ අපි මෙතන මේ integer variable එකක් declare කරා ඒකේ address එක දුන්නා. මේ විදිහටම අපිට float value එකක් උනත් දෙන්න පුළුවන්. float වලට පාවිච්චි කරේ අපි f කියන එක percentage mark එකත් එක්ක මෙතන දෙනවා value කියලා variable name එක. අපි command line එකේ මොකක් type කරා එයා ඒකේ type එක අඳුරගෙන ඒ type එකෙන් තමයි store කරගන්නේ. අපි දෙන්න type එක අපි කලින් කියනවා. ඒක නිසා තමයි අඳුරගන්නේ. අපි මෙතන කියනවා දෙන්නේ float එකක්. ඒකෙන් තමයි අපි දෙන value එක මොන type එකේද කියලා අඳුරගන්නේ. දැන් අපිට ඕන නම් අපි ගත්ත values ඔක්කොම print කරගන්න මෙතන printf එකක් දාන්න පුළුවන්. අපි මුලින්ම name එක දෙමු. ඊට පස්සේ number එක දෙමු. ඊට පස්සේ float value එක දෙමු. ඔයගලන්ට example එක හරියට clearly display වෙන්න අවශ්‍ය නිසා දෙමු enter your name. මෙතන අපි දෙමු age එක. මෙතන salary එක දෙමු float value එකක් විදිහට. දැන් මේක run වෙද්දි මුලින්ම enter your name කියලා print වෙන්න ඕනේ. name එක
ඉන්පුට් කරන්න ප්‍රොම්ප්ට් එන්න ඕන. enter your age කියලා ඩිස්ප්ලේ වෙයි කමාන්ඩ් ලයින් එකේ. ඊට පස්සේ අපිට age එක දෙන්න තියෙන්නේ. මේ number කියන variable එකට ගන්න age එක කියලා ගන්නමු. enter your salary කියලා ඩිස්ප්ලේ වෙයි. මෙතන අපි salary එක කියලා හිතාගෙන මෙතන float value එකක් දෙමු. දැන් අපි මේක run කළොත් මොකක්ද වෙන්න ඕන? අපි enter කරපු values තුන මේ variables තුනේ store වෙලා තියෙනවා නම් ඒවා හරියට print වෙන්න ඕන. name. මගේ name එක දෙනවා. මගේ age එක දෙනවා. මගේ salary එක දෙනවා. මෙන්න බලන්න. මං enter කරපු values තුන මේ මගේ name එක print වෙලා තියෙනවා. මෙතන age එක print වෙලා තියෙනවා. මෙතන salary එක print වෙලා තියෙනවා. එහෙනම් මෙන්න මේ විදිහට තමයි C වල standard input එකක් ගන්නෙ සහ ඒ input එක අපිට අවශ්‍ය දේවල් වලට පාවිච්චි කරන්න scanf function එකෙන් store කරගන්නේ මෙන්න මේ විදිහට තමයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.